මිනිස්සු දෙක වෙන්න කැමති නෑ. එකක් කිව්වොත් 60ක් කියන්න තමයි බලන්නේ. මේකේ තරඟයක් නෑ. අපි අවුරුදු 700-800ක් ජීවත් වෙන මිනිස්සු නෙමෙයි. අනෙකගේ කොතෙක් අඩුපාඩු තිබ්බත් කමක් නෑ. අපේ සත්පුරුෂකම විතරක් නිරන්තරයෙන් පින්නතුනේ ඉස්මතු කරගන්න බලන්න. අපිට අවැඩ කරන, අපිට අකුල් හෙලන උදවියටත් මෛත්‍රිය කරුණාව දක්වන්න බලන්න. අපි දන්නවා මෙහෙම අපි දේශනා කරාට ගෙදර ප්‍රායෝගිකව කරන්න බැරි වෙයි. ප්‍රායෝගිකව කරන්න බැරි වුණා කියන එක නිදහසට කාරණයක් නෙමෙයි. සංසාරේ කල්ප ගානකින් මගේ අම්මේ තාත්තේ අපි ආයේ මිනිස් වෙලා උපදින එකක් නෑ. බුදුහාමුදුරුවෝ දේශනා කරපු විශිෂ්ට දේශනාව වන අත්තුපනායික ධර්ම තමන් උපමා කරගෙන මම මට වෙනවට අකමැති දේවල් අනුන්ට කරන්න එපා.